ප්‍රශ්න ඉවරයක් නැති ප්‍රශ්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මම මේ වීඩියෝ එකෙන් ඔයාලට ගේන්නේ සංවාද එක්ක කොහොමද ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න කියලා. සංවාද අතරතුර ලස්සන වාක්‍ය රටා හැදෙන විදිහත් මම ඔයාලට කියලා දෙනවා. රැඳිලා ඉන්න මගෙත් එක්ක මම ප්‍රියංකර chat box channel එකේ උමේෂ් ප්‍රියංකර. මේ දවස්වල මට ප්‍රශ්න ගොඩාක් තියෙනවා. ජීවිතේක වෙන්නේ හරිම අවුලේ. ඇත්තටම අපි හැමෝටම ප්‍රශ්න කියන ඒවා තියෙනවානේ. මේ දවස්වල මම ප්‍රශ්න ගොඩක ඉන්නේ. I have a lot of troubles these days. I have a lot of troubles these days. මම මේ ඊළඟට කියන්න හදන්නේ ඕනම කෙනෙක් ඔය ඕකට දෙන උත්තරේ. කාටද ප්‍රශ්න නැත්තේ? කාටද ප්‍රශ්න නැත්තේ? Who hasn't troubles? Who hasn't troubles? හැමෝටම ප්‍රශ්න තියෙනවා. ඔයාට විතරක් නෙවෙයි. එහෙම කියලා කියනවනේ නේ. එහෙම කියනකොට අපිටත් කේන්ති යනවනේ. Everyone has troubles. Not only to you. Everyone has troubles. Not only to you. දැන් ඔයාට කියන්න ඕන නම් මම ප්‍රශ්නයක ඉන්නේ කියලා මෙන්න මේ විදිහට තමයි කියන්න ඕන. I am in a trouble. I am in a trouble. කියනව නේද මේ කතාව? මම මේ වැඩක ඉන්නේ. මම පස්සේ කෝල් එකක් ගන්නම් ඔයාට. මම මේ වැඩක ඉන්නේ. I am in a work. I am in a work. හැමෝටම ප්‍රශ්න තියෙනවා තමයි ගණන් ගන්න එපා. ගණන් ගන්න එපා කියන්නේ මේ විදිහට. Take it easy. Take it easy. ඒත් මට හිතෙන්නේ මට තරම් ගැටලු තියෙන කිසි කෙනෙක් නැහැ කියලා. දිගින් දිගටම ප්‍රශ්න කරදර එන්න ගත්තම ওই විදිහට ඔයා කියනවනේ අනිවාර්යෙන්ම. But I think there is no person who has troubles like me. But I think there is no person who has troubles like me. හැමෝම හිතන්නේ එහෙම තමයි. Everyone thinks so. Everyone thinks so. ඒ කියන්නේ හැම කෙනෙකුටම ප්‍රශ්න. That means everyone is in trouble. That means everyone is in trouble. එකම වෙනස ප්‍රශ්න එකිනෙකට වෙනස්. ඒක විතරයි. The only difference is troubles are different from one to one. මගේ ප්‍රශ්න ඔයාගේ ප්‍රශ්න වලට වඩා වෙනස්. ඔයාගේ ප්‍රශ්න මගේ ප්‍රශ්න වලට වඩා වෙනස්. එච්චරයි. My troubles are different from yours and yours are different from mine. My troubles are different from yours and yours are different from mine. මම දන්නේ නැහැ මේ ප්‍රශ්න වලින් කොහොම ගැලවෙන්නද කියලා. I don't know how to get rid of these troubles. I don't know how to get rid of these troubles. Get rid of මිදෙනවා ගැලවෙනවා. අපි කොහේ ගියත් කොහේ ජීවත් වුණත් ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. Wherever we go, wherever we live, we have to face troubles. Wherever we go, wherever we live, we have to face troubles. ජීවත් වෙනවා කියන්නේම ප්‍රශ්න වලට මුහුණ දෙන එකයි උත්තර හොයන එකයි තමයි. Living means facing and solving troubles. Living means facing and solving troubles. living ජීවත් වීම, solving ප්‍රශ්න විසඳීම. නිකමට කල්පනා කරලා බලන්න දැන් එක ප්‍රශ්නයක් විසඳුවා කියලා ප්‍රශ්න එන එක නවතින්නේ නැහැ නේ. නිකන් දන් වැලේ පුරුක් වගේ දිගින් දිගටම ප්‍රශ්න එනවා. ඒත් මම හිතන්නේ එක ප්‍රශ්නයක් විසඳනවා කියලා කියන්නේ තව ප්‍රශ්නයක් හදාගන්නවා කියන එක. But I think solving a trouble means set another trouble. But I think solving a trouble means set another trouble. මේක හරියට නිකන් දන් වැලක් වගේ. This is just like a chain. This is just like a chain. චේන් කියලා කියන්නේ දන් වැලට. ඒක තමයි ජීවිතේ හැටි. It's nature of life.
It's nature of life. දැන් ඔයා කියනව නේද දැන් කෙනෙක්ට කේන්ති ගිහිල්ලා වගේ ඉන්නකොට දැන් මූණ රතු කරගෙන වගේ ඉන්නකොට අපි කියනව නේද බලන්න යාගේ මූණේ හැටි විතරක් කියලා. බලන්න යාගේ මූණේ හැටි විතරක්. See the status of his face. See the status of his face. දැන් මම මේ ඔයාලට කියන්න හදන්නේ කරදර වලට තියෙන හොඳම විසඳුම ගැන. අපිට කරන්න තියෙන එකම දේ කරදර අපිට කරදර කරන තුරු අපි කරදර වලට කරදර නොකර ඉන්න එක. ඔයා මීට කලින් ඔය කතාව අහලා තිබුණානේ. අහලා තිබුණේ සිංහලෙන්නේ දැන් ඉංග්‍රීසි වලින් අහන්නේ කොහොමද කියලා බලන්නකො. The only thing what we should do is not to trouble to troubles till troubles trouble to us. The only thing what we should do is not to trouble to troubles till troubles trouble to us. ඉතින් මම මේ කතාවෙන් ඔයාලට කියන්න අදහස් කරේ ප්‍රශ්න කියන ඒවා හැමෝටම තියෙනවා. ප්‍රශ්න වලට මුහුණ දෙන ගමන්ම ජීවිතේත් කොහොම හරි ඉදිරියට ගෙනියන්න ඕනේ. ඒක තමයි හොඳම දේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකනොත් ඔයාත් ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති. ඔය වගේ දැන් නිතර දෙවිල වට කෙනෙක් එක්ක කතා කරන්න පුළුවන්. අපි අනිවාර්යයෙන්ම ওই ප්‍රශ්න ගැන ওই විදිහටම කතා කරනවා. හැකි සෑම වෙලාවකම ඔය වගේ දේවල් නිතර පාඩම් කරගන්න බලන්න. එතකොට හරි ලේසි ඉගෙන ගන්න. ඉතින් ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඔයාගේ යාළුවන්ට share කරන්න හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එක. ඔයාට සුබ දවසක් බොහොම ස්තුතියි.